ආ හෙලෝ, මේ වජිර මල්ශාලාවෙන්ද? ඔව් වජිර මල්ශාලාවෙන්. අර තුවක්කුව හොම්බේ වැදිලා නැති වෙච්ච සිකියුරිටි මහත්තයාගේ මිනිය තාම ආවේ නෑනේ. ආ ආ ආ ඔව් ඔව් ඒක මේ එම්බාම් එකේ තියෙන්නේ, ඉක්මනට එවනවා. ඉක්මන් කරලා ගේන්න වෙයි, නැත්තම් මල ගෙදර කිසි ගතියක් නෑනේ මිනිය නැතුව. ආ හරි බොසා, හරි ඉක්මනට එවන්න, ඉක්මනට එවනවා, ඉක්මනට එවනවා. හරි හරි ඉක්මනට ගේන්න. පෙට්ටිය ගෙන. අනේ අනේ විවින් තියන්න එපා අප්පච්චිව ඇතුලෙන් තියන්න, ඇතුලෙන් තියන්න. හරි හරි පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. කවුද දැන් අර මිනිහා හදිසි කියලා මට කෝල් කරේ? ආ මම්මා. ආ පොඩ්ඩක් එන්නකෝ. මෙහෙ එන්න, මෙහෙ එන්න. කෝල් කර කර මිනිහ නේද ඇහුවේ? මේ තියෙන්නේ මිනිහ. අයියෝ අප්පච්චි, අයියෝ ඒ මොකද? ඒ යකෝ එම්බාම් කරලා නෙවෙයිද ගෙනාවේ? එම්බාම් කරන්න ඔබ දුන්නද? ඈ කෝල් කර කර? එම්බාම් කරලා ගෙනෙන්න බෑ යකෝ මිනිහ. හරි දැන් එම්බාම් කරනවා, බය වෙන්න එපා, දැන් එම්බාම් කරනවා. මල්ලේ ඔය පැදුරයි ආයුධ පෙට්ටිය ගෙනහන්කෝ. එලා දැන් උඹට මිනිය විතරක් නෙවෙයි, මිනිහ එම්බාම් කරන හැටි බලන්න පුළුවන් ඈ. නෑ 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 මෙතන කරන්න එපා අයියා, නෑ නෑ. මෙතන හදිස්සියේ පොඩ්ඩි දා. අනේ බුදු මල්ලි මෙතන නම් එම්බාම් කරන්න තියාගන්න එපා, අප්පච්චි උනත් මැරලා හොල්මන් කරන්න ඉඩ තියෙනවා. ඒක නිසා ඔය අරන් ගිහලා වැඩේ කරලා දෙන්න මල්ලි. හැබැයි ඉක්මනින් ගෙනත් දෙන්න. අනේ ඉක්මනින් ඕනේ නෑ මල්ලි, මට ඔයා ලස්සනට එම්බාම් කරලා හෙට බාර දෙන්නකෝ. හැබැයි හෙට උදෙන්ම ගෙනත් දෙන්න. අනේ හෙට උදේ ඕනේ නෑ මල්ලි, ඔයා ලස්සනට වැඩේ කරලා ඔයාට පහසු වෙලාවක බාර දෙන්න. හරි. හැබැයි මිනිය ලස්සනට එම්බාම් කරලා පෙට්ටියට දාන් මල් වඩන් ඇද්දලත් එක්ක එනකන් එකෙක් හරි කෝල් කරොත් අම්මපා කපනවා හරි. නෑ නෑ මල්ලි, නෑ නෑ, ඔයාට කවුරුත් කරදර කරන්නේ නෑ. ඔයා යන්න, ඔයා යන්න. මේට වරෙන්.